අද ජීවිතයට දර්ශනවාදය තුළින් මම කතා කරන්න යන්නේ හරිම සුවිශේෂී මාතෘකාවක්. අපි කොහොමද අවස්ථා දෙකකින් එක අවස්ථාවක් තෝරගන්නේ? මේ අවස්ථා දෙකෙන්ම අපිට අත්විඳින්න වෙන ප්‍රතිඵලය භයානක නම් නපුරුන. අපි ජීවිතේට අපිට ගොඩක් අත්විඳින්න වෙන එකක්. මම ටිකක් ගැඹුරු කරලා කියන ටිකක් පරපතල අර්ථයකින් ජීවිත පහක් තියෙනවා, එක ජීවිතයක් තියෙනවා. ඔබ එක ජීවිතයක් කැප කරනවද ජීවිත පහක් බේරා ගන්න? එහෙම නැත්නම් ජීවිත පහක් කැප කරනවද එක ජීවිතයක් බේර ගන්න? තමුන්ට ආදේශ කළ බලන්න කොහෙද මෙහි තියෙන සාර ධර්මයේ තීරණය වෙන්නේ, මොනවද ඒ සඳහා බලපාන කාරණා කියන කාරණා මම මේ වීඩියෝ එක ඇතුළේ කියලා දෙනවා. මේ අතිශය වැදගත් මේ දර්ශන විදී සංකල්ප අපේ ජීවිතයේ හරි ඉලක්කයක් වෙත යොමු කර ගැනීමට, සමාජයක් විදියට මේ දේශපාලනික වශයෙන් වුණත් මේ සංකල්ප අතිශය වැදගත්. මම ඒක අද අරන් එන්න කියලා කල්පනා කරා. ඉතින් මගේ නම රුචිර විජේසේන. මම හිටපු වෘත්තීය විද්‍යාඥයෙක්, ඒ වගේම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙක්. මම හිතන දෙයක් තමයි දර්ශනය, ගණිතය, විද්‍යාව වගේ සංකල්ප අපේ සමාජය තුළ පැතිර යන්න ඕනේ. සංකල්ප අපේ සමාජය පුර පැතිර යන්න ඕනේ. මොකද රටක් විදියට ඉස්සරහට යන්න නම් ඒ සංකල්පවල ඒ පැතිර යාම අතිශය වැදගත් කියලා මම නිතරම හිතනවා. ඉතින් ඒ සඳහා මට දෙන්න පුළුවන් පුංචි තල්ලුවක් තමයි මේ වීඩියෝ මාලාවන් තුළින් මම දෙන්න උත්සාහ කරන්නේ. අපි හැමෝගෙම ජීවිතවල තියෙන හරි පොදු වැදගත් කාරණාවක් කියන්න. ඒක තමයි අපි ජීවිතයේ අපිට සිද්ධ වෙන මේ ජීවන සංදිස්ථානවලට එන්නේ. මේ සංදිස්ථානයක් කියලා කියන්නේ මාර්ග දෙකකින් එකක් අපිට තෝරගන්න වෙනවා. එක මාර්ගයක ගියොත් අපිට අත්විඳින්න දේවල් එක විදිහක්, අනිත් මාර්ගයේ ගියොත් අපිට අත්විඳින්න සිද්ධ වෙන්නේ තව ආකාරයක සිදුවීම්. සමහර ඒවා හොඳයි, සමහර ඒවා නරකයි. දැන් මේවා ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. හොඳ හොඳ අතරින් අපිට තීරුම් ගන්න තෝරගන්න වෙනවා. දැන් මම මේක ඉතාම ග්‍රාම්‍ය අයුරට කියන්නම්. අද හවසට අපි පීස කනවද, කොත්තු කනවද, ඒ කියන්නේ ඉන්දියන් ෆුඩ් කනවද, එහෙම නැත්නම් චයිනීස් ෆුඩ් කනවද, ඉතාම ග්‍රාම්‍ය. ඉතින් මේ දෙකේ එකක් අපේ කැමැත්ත පරිදි අපිට තෝරගන්න පුළුවන්. හරි සරලයි. හරි, ඊට පස්සේ අපිට තව ජීවිතය අපිට තෝරගන්න වෙනවා හොඳ සහ නරක අතරින්. අද රෑ බඩගින්න ඉන්නවද, මොනවහරි දෙයක් කනවද, හරි හොඳ නම ඉතාම ග්‍රාම්‍යරි මක්කිවිද මේක සරල වෙන්න ඕනේ ඉන්න. අපි ගොඩක් වෙලාවට අපේ ජීවිතයට හොඳ දේ අපි තෝරගන්න. නමුත් අපේ ජීවිතයේ අපිට හම්බෙන හරීම සුවිශේෂී සංදිස්ථානයක් තියෙනවා. ඒක තමයි නරක නරක අතුරින් අපේ මේ මාර්ග දෙකේම අපිට ගියොත් අපිට අත්විඳින්න වෙන්නේ බොහොම කටුකදායි ප්‍රතිඵල. නමුත් අපේ ජීවිතය අපිට බල කරනවා ඒ දෙකෙන් එකක් තෝරගන්න. අපි ආදරය කරන කෙනාද පවුලද, එහෙම තෝර ගැනීමක් කරන්න වෙනවා. ඒක සරල මට්ටමේ ඈ. ඊට පස්සේ හිතන්න තව මෙහෙම කියනවා, රැකියාව සඳහා පිට රට යෑමද පවුලෙන් වෙන් වෙලා, පවුලේ ආර්ථික මට්ටමද අපිට සිද්ධ වෙනවා. මේ වගේ දේවල් කටුක දේවල් දෙකක් අතරින් එකක් තෝරගන්න ගියාම අපේ ජීවිතයේ ලොකු බරපතල සංදිස්ථානවලට අපි එනවා. ඉතින් මේක හරියට නැවිගේට් කරන්න මේ අපේ දිශා නැතිය හරියට තීරුම් ගන්න ඕනේ. නැත්නම් අපි ගොඩාක් වෙලාවට ඒ වගේ අවස්ථාවලදී අපේ ජීවිතය අපිට වර්ධින්න ඉඩ තියෙනවා. ඉතින් ඒ සඳහා දර්ශනවේදී ලොකු සංකල්පයක් ගොඩනැගිලා තියෙනවා. මේ වටා මේ ලොකු ඩිබේට් එක. අපි කොහොමද යමක් හොඳයි යමක් නරකයි කියලා තීරුම් ගන්නෙ? මේ අවස්ථා අපිට ජීවිතයේ අත්විඳින ලැබෙන අවස්ථා දෙකම කටුකදායි නම් මේ දර්ශනවාදයේ තුල තියෙන ඉතාම වැදගත් කොටසක් තමයි සාර ධර්ම පිළිබඳ ගවේෂණ. අපි කියනවා ethics කියලා. මේ philosophy යටතේ තියෙන මේක metaphysics කියන ලොකු ප්‍රධාන කොටසේ එක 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 කොටසක්, එක උපකොලකයක් කිව්වනම් හරි. දැන් අපි දන්නවා මේ අපි මේක ගැන බහුලව කතා කරා කලිනුත්. මේ අපි කියන්නේ philosophy, එහෙම නැත්නම් දර්ශනවාදය කියලා කියන්නේ දර්ශනවාදී ප්‍රශ්න වලට උත්තර හොයන ක්‍රමවේදයක්. ආදරය කියන්නේ මොකක්ද, මිත්‍රත්වය කියන්නේ මොකක්ද, හොඳ නරක කියන්නේ මොකක්ද, මගේ ජීවිතයේ වැදගත්ම දේ කියන්නේ මොකක්ද, මේ වගේ සංකල්ප, මේවට අපි කියන philosophical ප්‍රශ්න. මේ philosophical ප්‍රශ්න වලට අපි උත්තර හොයන්නේ philosophy, එහෙම නැත්නම් දර්ශනවාදී තුලින්. භෞතික ප්‍රශ්න වලට, physical problems වලට අපි උත්තර හොයන්නේ ගොඩක් වෙලාවට මේ විද්‍යාත්මක ක්‍රමයේ, the scientific method, ඒක තුලින් හොයන්නේ. දැන් අපි මේ ගැන කලින් කතා කරා. ඉතින් මේ philosophy කියන්නේ දර්ශනවාදී ඉතාම වැදගත් කාරණාවක්.
මේ දර්ශනවාදී අඩුවෙන් කතා වෙච්ච කාරණාවක් තමයි ඈත අතීතයේ ඉඳලා කොහොමද අපි තීරණයක් ගන්නෙ මේ ඒ තීරණ දෙකක් හෝ කීපයක් අතරින් අපි එකක් තෝරගන්නේ කොහොමද ඒ හැම තීරණයකින්ම අපිට ලැබෙන අත්විඳින්න වෙන ප්‍රතිඵලයේ කටුකදායි නම් කියන කාරණා මේක අපි ජීවිතේ අපිට බහුල වශයෙන් හම්බෙන දෙයක් නමුත් ඒක ගැන ෆිලොසොෆිකලි කතා කරලා තිබුණේ නැහැ නමුත් මේක පෙරලිකාර විදියට ඉදිරියට ආවා 1950-60 කාලෙදී විශේෂයෙන්ම ෆිලිෆා ෆුඩ් කියන ඒ ඇත්තටම එතුමිය ඇවිල්ලා දර්ශන වේදිනියක් විසින් ඉදිරිපත් කරපු මතවාදයකින් එතුමිය ඉදිරිපත් කරපු කාරණාවක් තමයි විශේෂයෙන්ම එතුමියගේ ගවේෂණයන් තුළ මේ කටුකදායි ප්‍රතිඵල අතරින් අපි කොහොමද නිවැරදි දේ තෝරගන්නේ කියන ගවේෂණය හරියට එතුමිය කරපු අදහස් දැක්වීම දර්ශනවාද වේදිනියක් විදියට අර්ථ දැක්වීම වලින් ගොඩක් අපිට දකින්න තියෙන කාරණා. ඉතින් එහි සම්බන්ධ හරි ලස්සන ප්‍රකාශනයක් අපිට හම්බ වෙනවා. බිලීෆ් ඔෆ් ෆුඩ් කියන දර්ශන වේදිනිය හරි ලස්සන මේ උබතෝ කෝටිකයක් මේ සංකල්පේ විස්තර කරන්න අරගෙන ආවා. මම උබතෝ කෝටික ගැන කඩින් කතා කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ කොහොමද මේ උබතෝ කෝටිකයක් භාවිතා කරන්නේ දර්ශනවාදී සංකල්පයක් ඇඩ්වාන්ස් කිරීමට ඉදිරියට ගෙන යාමට කියලා මම කලින් කතා කරා. මේ උබතෝ කෝටික හරි සුවිශේෂයි. මේක දර්ශනවාදය තුළ හරියට මේ කතා වුණු දෙයක්. මේකට අපි කියනවා ට්‍රොලි ප්‍රොබ්ලම් කියලා. ඒ කියන්නේ මේ දුම්රිය මේ රේල් මාර්ගයක් පිළිබඳ ප්‍රශ්නයක්. හරි මේක උබතෝ කැටග සිතිවිලි පරීක්ෂණයක්. ඒ සිතිවිලි පරීක්ෂණය කරන්න මාත් එක්ක එකතු වෙට. හිතන්න ඔබ ඉන්නවා දුම්රිය මාර්ගයක් ළඟ. ඔබට පේනවා මේ දුම්රිය මාර්ගයේ දිගේ වේගින් දුම්රියක් තිරින්ග නැතුව ගමන් කරගෙන යනවා. වේගින් ගමන් කරගෙන යනවා. ඔබට පේනවා මේ දුම්රිය මාර්ගයේම මිනිස්සු 5 දෙනෙක් ඉන්නවා. දැන් මේ මිනිස්සු 5 දෙනාට ඔයාලා කතා කරලා කියන්න ඕ අයින් වෙලා කියන්න යන්න වේලාවක් හැකියාවක් නැහැ. ඔබ වටපිට බලනකොට ඔයා ගාවම තියෙන ලීවරයක්. ඔයාට පේනවා මේ ලීවරේ ඇද්දොත් අර දුම්රිය වෙනත් මාර්ගයක ගමන් කරනවා අර මිනිස්සු 5 දෙනා බේරීමේ හැකියාවක් ලැබෙනවා. නමුත් අර අනිත් මාර්ගයේ තුල එක්කෙනෙක් ඉන්නවා ඉඳගෙන එයා වැඩ කරනවා. එයාට පේන්නේ නැහැ දුම්රිය කියනවා. මම අර ලීවරේ ඇද්දොත් අර එක්කෙනෙක් ගේ ජීවිතේ නැති වෙනවා. නමුත් අර 5 දෙනාගේ ජීවිතේ බේරෙනවා. මම ලීවරේ ඇද්දේ නැත්තම් අර 5 දෙනාගේ ජීවිතේ නැති වෙනවා. නමුත් අර එක්කෙනාගේ ජීවිතේ බේරෙනවා. ඔබ මොකක්ද කරන්නේ? මේ උබතෝ කෝටිගේ තුලින් ඔබට ප්‍රශ්න කරනවා තෝරගන්න සිද්ධ කරනවා අපිට එක්ක අපිට තෝරගන්න වෙනවා අවුට්කම් එක අතින් අවසාන ප්‍රතිඵලයේ වශයෙන් වැඩිපුර හොඳ දේ මොකක්ද? يعني 5 දෙනාවද 5 දිනක් බේරනවද එක්කෙනෙක් බේරනවද කියන කාරණාව. එහෙම නැත්නම් අපිට තෝරගන්න වෙනවා අපේ යම්කිසි අපි විශ්වාස කරන යම්කිසි සංකල්පයක් අපි ගැඹුරින් විශ්වාස කරන යම්කිසි සංකල්පයක් අපි දරාගෙන ඒ මතින් මේක දිහා අහක බලාගෙන ඉන්නවද කියන කාරණාව පිළිබඳ. මේ දෙකෙන් එකක් ඔබට තෝරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම මොකද්ද කරේ අපේ සහෘදයන්ගේ මම මේ ප්‍රශ්නේ එහෙමම අහලා බැලුවා. මං ඇහුවා ඒගොල්ලන්ගේ මොකක්ද ඒගොල්ල ලීවරේ අදිනවද නැද්ද කියන කාරණාව. ඉතින් මේ තියෙන්නේ අපිට ලැබිච්ච ප්‍රතිඵලය. ඕගොල්ලන්ට පැහැදිලිවම පේනවා අතිශය බෞතරයක් කියන්නේ ඒගොල්ල ලීවරේ අදිනවා කියන කාරණාව. එහෙනම් ගොඩාක් දෙනෙක් මේ අවස්ථාවේ තෝරගෙන තියෙන්නේ මොකක්ද? තෝරගෙන තියෙන්නේ අර අවුට්කම් එක. ඒගොල්ල ඒ බෞතරයක් දෙනා අර ජීවිත පහක් අරගෙන තරාදියක දැම්මා. එක පැත්තකට දැම්මත් ජීවිත පහක් අනිත් පැත්තට දැම්මත් ජීවිත එකක් ඒගොල්ලෝ දැක්කා ජීවිත පහක බර වැඩි එහෙනම් අපි මේ ජීවිත පහක් බේරමු එක්කෙනෙක් වෙනුවෙන් කියන කාරණාව මේක බහුල වශයෙන් කතා කරන මේක ඇත්තටම හරි සාධාරණ මතයක් ඒක අපිට ඒක නරකයි ඒක මේ හරි වැරදි කියන්න බෑ මේක සාධාරණ මතයක් මේක බහුල වශයෙන් කතා වෙනවා දර්ශනවාදයේ තුල විශේෂයෙන්ම එතික්ස් අපි තීරණය කළ යුතු අපේ සාර ධර්ම අපි තීරණය කළ යුත්තේ බහුල වශයෙන් මිනිස්සුන්ට බොහෝමයක් මිනිස්සුන්ට යම්කිසි සුබදායක දෙයක් වෙනවා නම් අපි එලෙස ක්‍රියා කළ යුතුයි කියන මතවාදය. මේකට අපි කියන යුටිලිටරියනිසම් එහෙම නැත්නම් උපයෝගිතාවාදය. අපි කරන ක්‍රියාවල් බහුතරයකගේ සුබසිද්ධිය සඳහා සිදුවිය යුතුයි කියන කාරණාව. හැබැයි හරි සුවිශේෂී දෙයක් තියෙනවා. 100%ට 30%ක් වගේ ප්‍රමාණයක් ඊට වඩා වෙනස් මතයක් දානවා.
ඒගොල්ලොන් කියනවා මම මේ සිද්ධියට සම්බන්ධ වෙන්න ගියොත් යම්කිසි ආකාරයකට මගේ යම්කිසි සාර ධර්මයක් මගෙන් මේ උදුරා ගැනීමකට ලක් වෙනවා කියලා 30%ක් කියනවා. ඒක නිසා ඒගොල්ලෝ තීරණය කරනවා මේ මේ සංසිද්ධියට අපි සහභාගී වෙන්නේ නැහැ. විවිධ මතවාද මේ සඳහා ගෙනල්ලා තියෙනවා. දැන් බහුල වශයෙන් තියෙන මතවාද තමයි මේ. දැන් ගොඩාක් අය කියන දෙයක් තමයි මම මේ ලීවරේ ඇද්දොත් මේ එක පුද්ගලයෙක්ගේ ජීවිතයේ වගකීම, ඒ ජීවිතේ පැහැර ගැනීමේ වගකීම මට ගණ්ඩ වෙනවා. ඒක නිසා මම මේ වැඩේ කරන්නේ. වෙච්ච දේවල් ඒ වෙන විදියට සිද්ධ වෙයි කියන කාරණාව මත ඉඳලා ඒගොල්ලෝ තීරණය කරනවා මේකට සම්බන්ධ නොවි ඉන්න. මේකත් අපිට ඉතාම සාධාරණ මතවාදයක් විදියට ගන්න පුළුවන්. මෙන්න මේ මතවාදයත් ඇත්තටම දර්ශනවාදයේ තුල බහුල වශයෙන් සාර ධර්ම තීරණය කරන්න ගන්න මතවාදයක්. මේකට කියන ඩියොන්ටොලොජි. එහෙම නැත්නම් යුක්තිවාදය කියන සංකල්ප. යුක්තිවාදීන් විස්තර මේ බිලීව් කරන විශ්වාස කරන දෙයක් තමයි මේ ලෝකේ සාර ධර්ම කියලා දෙයක් තියෙනවා. මට මේ දේවල් කිරලා මැරලා ලොජිකලි ඒ සාර ධර්ම මට තීරණය කරන්න බෑ. මිනිස්සෙක්ගේ ජීවිතය කියන කාරණාව මට මේ කිරණ මැල්ල කියන්න බෑ කියන කාරණාව යුක්තිවාදීන් විස්තර කරනවා. එහෙනම් ඔයගලන්ට තේරෙනව නේද? මේ කාරණා දෙකක මේ මේ විශේෂයෙන්ම මේ සාර ධර්ම පිළිබඳ කාරණා දෙකක මතවාදයක කිරුමක් මේ පැරඩොක්ස් එක තුළින් අපිට ගන්න පුළුවන්. ඔබ උපයෝගිතාවාදියෙක්ද? එහෙම නැත්නම් ඔබ යුක්තිවාදීෙක්ද කියන කාරණාව මේ දෙකෙන් එකක් තෝරගන්න මේ පැරඩොක්ස් එක ඕගලන්ට බල කරනවා. ඉතින් ඒකයි මේ කාරණාව හරිය වැදගත් වෙන්නේ. හැබැයි මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේක මෙච්චර සරල නෑ. මොකද මම මේ අපේ සහෘදයන්ගෙන් දෙවනි ප්‍රශ්නයක් ඇහුවා. මේ ට්‍රොලි ප්‍රොබ්ලම් එකේ දෙවනි වර්ෂන් එක. ඒ දෙවනි වර්ෂන් එකත් හරීම සරලයි. අර කලින් වගේම තමයි. ඔබ ඉන්නවා දුම්රිය මාර්ගයක් ළඟ. දැන් මේ වෙලාවේ ඉන්නේ දුම්රිය මාර්ගයේ උඩින් තියෙන පාලමක ඔබ ඉන්නේ. දැන් ඔබ හරහා ඔබ ඔබේ පාලම යටින් අර දුම්රිය කලින් වගේ තිරිංග නැතුව වේගයෙන් ගමන් කරගෙන යනවා. ඒ මාර්ගයේ අර මිනිස්සු පස් දෙනා එහෙම්මම ඉන්නවා. හැබැයි මේ අවස්ථාවේ ට්‍රොලි ප්‍රොබ්ලම පොඩ්ඩක් වෙනස්. ඔබ ඉස්සරහා ඔබේ පාලම ඒ ඔබ ඉන්නේ පාලම උඩ ඉන්නවා මහත දෙහෙද මිනිස්සෙක්. ඔබට පුළුවන් ඒ මිනිස්සයා අර දුම්රිය මාර්ගයට තල්ලු කරන්න. වෙන කරන්න කිසිම දෙයක් නැහැ. කෑ ගහලා මොන කියලා කරන්න මොකක්වත් නැහැ. ඔබට පුළුවන් අර මිනිස්සයාව අර දුම්රිය මාර්ගයට තල්ලු කරන්න. තල්ලු කරොත් මොකද වෙන්නේ? අර ඒ මිනිස්සයාගේ බරට අර දුම්රිය නැවතෙනවා. අර පස් දෙනාගේ ජීවිතය බේරෙනවා කියලා හිතන්න. දැන් මේක පෞතිකව හිතන්න එපා. එහෙම වෙනවා කියලා හිතන්න. ඔබ ඒ දේ කරනවාද කියලා මම නැවත අපේ සහෘදයන්ගෙන් ඇස්සා. ඔගලන්ට පේනවද මේ ගොඩාක් වෙලාවට මේ අපේ සහෘදයෝ අර කලින් ප්‍රශ්නෙට උත්තර දුන්නු සහෘදයෝම තමයි. එකම පොපියුලේෂන් එක, එකම ඔඩියන්ස් එක. නමුත් මේ අවස්ථාවේ අපිට ලැබෙන ප්‍රතිඵලය සම්පූර්ණයෙන්ම වෙනස්. 70%කට වඩා වැඩි ප්‍රමාණයක් කියන්නේ මම අර මිනිස්සයාව තල්ලු කරන්නේ නැහැ. එකම දේ මිනිස්සු පස් දෙනාගේ ජීවිතයද එක්කෙනාගේ ජීවිතයද කියන කාරණාවමයි දැන් මේ අවස්ථාවේදීත් අපි මේ කිරලා බලන්නේ. නමුත් එකම දේ අපි තල්ලු කරන්නේ නැහැ. හරි, ඔයගලන්ට පැහැදිලිවම වෙනවා 70%කට වඩා වැඩි දෙනෙක් කියනවා මම මේක තල්ලු කරන්නේ නැහැ කියලා. 30%ක් විතර තාම කියනවා මේක තල්ලු කරනවා. දැන් කලින් අපිට හිටියා මේ අපිට කලින් හිටියා මේ උපයෝගිතාවාදීන් 70%ක් විතර. දැන් උපයෝගිතාවාදී කියන්නේ අර එක මිනිස්සෙක්ගේ බිලි දීලා පස් දිනක් බේර ගන්නවා කියන කට්ටිය මේ අවස්ථාවේ 30%කට බැස්සා. අර මේ එක්කෙනෙක්ගේ ජීවිත මේ මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක අපි සෙල්ලම් කරන්න ඕනේ නැ කියන එක මේ අවස්ථාවේ 70%කට නැග්ගා. එකම ප්‍රතිඵලය, එකම දේ අපි ටෙස්ට් කරන්නේ. නමුත් ඕගලන්ට පේනවාද මේ මේ උපයෝගිතාවාදීන් සහ යුක්තිවාදීන් අතර මේ තියෙන වෙනස ඇති උනේ කොහොමද? මේ එකම මිනිස්සු. නමුත් විදි දෙකකට හිතනවා අවස්ථා දෙකක් අතර. මේක හරීම ගැටලුකාරී කාරණාවක් විශේෂයෙන්ම මේ මේ දර්ශනවාදය තුළ. ඕගලන්ට පැහැදිලිවම පේනවා නේද? අපිට මේ සාර ධර්ම කියන එක එක
තනි තීරුවක් ගහලා තනි ඉරක් ගහලා බෙදලා මේක හොඳයි මේක නරකයි කියලා කියන්න සමහර අවස්ථාවල බෑ. විශේෂයෙන්ම අපි පර්සනලි යම්කිසි දෙයකට මේ මූලික වෙනවා නම් අපිට පුද්ගලිකවම යම්කිසි බැරෑරුම් කටයුත්තක් අපිට කරන්න වෙනවා නම් අපි ගොඩක් වෙලාවට ඒ අවස්ථාවේදී අපි අර මේ යුක්තිවාදී සංකල්පයක් ගන්නවා. එහෙම නැත්නම් අපි බාහිරේ ඉඳලා නම් මේ කටයුත්ත අපේ සමග ඩිරෙක්ට්ලි අපි සම්බන්ධ වෙන්නේ නැත්නම් අපි ගොඩාක් වෙලාවට මේ පරීක්ෂණාත්මකව පෙන්න කාරණාව තමයි අපි බහුල වශයෙන්ම ඒ අවස්ථාවේ උපයෝගිතාවාදී සංකල්පයක් ගන්නවා. මේ කාරණාව අතිශය වැදගත් අපි තීරුම් ගන්න. මේ සිතුවිලි පරීක්ෂණේ තුන්වෙනි මට්ටමකුත් තියෙනවා. දැන් ඒකත් මම අපේ සෞර්ධයගෙන් අහලා බැලුවා. ඒ තුන්වෙනි මට්ටම ටිකක් වෙනස් අර ට්‍රොලි ප්‍රොබ්ලම් එක වගේ නෙමෙයි. නමුත් ඒ වගේම ඒ සමානම සංකල්පයේ තියෙන වෙනම පරීක්ෂණයක්, සිතුවිලි පරීක්ෂණයක්. හිතන්න ඔබ වෛද්‍යවරයෙක් කියලා. ඒ වෛද්‍යවරයෙක් ඔබ යටතේ ඉන්නවා අසාධ්‍ය ලෙඩ 5 දිනේ. පුද්ගලයෝ 5 දිනක් අසාධ්‍ය පුද්ගලයා. දැන් ලෙඩක් මොකක් හරි හැදුවා. මේ 5 දෙනාගේ විවිධ අවයව පහක්. ඒගොල්ලෝ එක එක දේ එක්කෙනෙක්ගේ හදවත වැඩ කරන්නේ නැහැ. අනිත් කෙනාගේ පෙළහැල්ල වැඩ කරන්නේ නැහැ. තව කෙනෙක්ගේ අක්ම. ඔය වගේ 5 දෙනාගේ විවිධ අවයව වැඩ කරන්නේ නැහැ කියලා හිතන්නකො. ඔබ වෙත එනවා හරියට නිරෝගී පුද්ගලෙක්. මෙයාගේ ඔය කියන අවයව පහම වැඩ කරනවා. හිතන්න මේ පුද්ගලයා ඔයා අල්ලගෙන මොනවාරි කරලා ඒ පුද්ගලයාගේ නිරෝගී පුද්ගලයාගේ අවයව ටික ගලවලා අර මිනිස්සුන්ට සෙට් කරොත් අර පුද්ගලයා 5 දෙනා ඔයාට බේර ගන්න පුළුවන් කියලා හයිපොතෙටිකලි හිතන්නකො. සිතුවිලි පරීක්ෂණයක්නේ. ඔබ ඒ දේ කරනවාද? එතකොට අර පුද්ගලයෙක් මැරෙනව නමුත් 5 දිනේ බේරෙනවා. කලින් ප්‍රශ්නේම තමයි 5 දිනේක් වෙනුවෙන් එක පුද්ගලයෙක් බේරනවාද කියන කාරණාව. මේ තියෙන්නේ ඒකට ආපු උදාහරණ. ඒ කියන්නේ මේකට ආපු රෙස්පොන්ස් ඕගලන්ට පේනවද? 90%කටත් වඩා වැඩි ප්‍රමාණයක්. මෙහිදී මේ අර උපයෝගිතාවාදී සංකල්පයේ බිඳ හෙළලා ඒගොල්ලෝ අරගෙන තියෙනවා යුක්තිවාදී නෑ. එක මිනිස්සෙක්ගේ ජීවිතේ මම කැප කරන්නේ 5 දිනක් බේර ගන්න පුළුවන් වුණත් යම්කිසි දෙයක් ඒගොල්ලෝ හිතන යම්කිසි මතවාදයක් නිසා. අර මුලින්ම අපි කතා කරපු ට්‍රොලි ප්‍රොබ්ලම් එකේ පළවෙනි ආකාරයේ ඒගොල්ලෝ 5 දිනෙකගේ ජීවිතේ මේ බරයි කියලා කිව්වා එක් පුද්ගලයෙකුගේ ජීවිතයට වඩා. නමුත් මේ අවස්ථාවේ 90%ක්ම යුක්තිවාදී වෙනවා. ඔගලන්ට පේනව නේද? මේක තනි ඉරක් ගහලා අපිට කියන්න බෑ. විවිධ මතවාද මේ ස්වරූපයේ අනුව යම්කිසි පුද්ගලයෙක් යුක්තිවාදී වෙනවද එහෙම නැත්නම් උපයෝගීතාවාදී වෙනවද කියන කාරණාව තීරණය වෙනවා. දැන් අපි හැම දිනෙකම දන්න දෙයක් තමයි මේ වගේ අවස්ථාවකට අපි මූණ දෙන්නේ නැහැ. ඒ කියන්නේ මිනිස්සෙක් අපිට තල්ලු කරන්න වෙන්නේ නැහැ. තව මිනිස්සු කීප දෙනෙක් තෝරගන්න මේ බේර ගන්න. නමුත් අපිට ජීවිතේදී මේ වගේ උබතව කොටික අප්‍රමාණව අපිට හම්බෙන. මේ සරලම එකක් කියන්නම්. මේ ග්‍රාම්‍ය මට්ටමේ එකක්. මේ ඔන්න අපි හිතන්න අපේ තරුණ මේ ගෑන් ළමයෙකුයි පිරිමි ළමයෙකුයි පුංචි සම්බන්ධයක් ඇති කරගන්නවා කියලා හිතන්නකො. දැන් මේ ගොල්ලොන්ට ඒ පවුල් වලින් අතිශය බැරෑරුම් ලෙස මේකට විරුද්ධ වෙනවා. එතකොට මොකක්ද අර ළමයන්ට තෝරගන්න වෙන්නේ? ඒ අපේ දරුවන්ට සිද්ධ වෙනවා අර එක්කෝ ඒ ආදරවන්තයා, එහෙම නැත්නම් ආදරවත්ිය තෝරගන්න, එහෙම නැත්නම් පවුල තෝරගන්න. එතකොට ඔයගලන්ට පේනවාද දැන් මේක ගැන විවිධ මතයන් අපි ඉදිරිපත්. අයියෝ මේ පවුල තමයි වැදගත්. පවුල අපි බේරගන්න, පවුල තමයි මූලිකම දේ. ඒකින්ද ඔය මේ මූදේ එකමාළුව දිද්දී ඒ අසුරින් පවුල පැත්තට හැරෙන්න කියලා මේ සමහර කට්ටියක් කියනවා. සමහර කට්ටියක් කියනවා ජීවිතය ආදරේ එකපාරයි හම්බෙන්නේ, ඒක නිසා ආදරේ පැත්තට යන්න පවුල හම්බේ කියලා. එක මතයක් ක්‍රියාවාදී උපයෝගිත, එක මතයක් උපයෝගිතාවාදී, අනිත් මතය ඔයගලන්ට පේනවද යුක්තිවාදී. එතකොට අපි ඔයගලන්ට පේනවද අර තීරණය ගන්න වෙන කෙනා තීරණය ගන්න වෙන, ඒ කියන්නේ ගෑන් ළමයා හරි පිරිමි ළමයා තමුගේ ආදරවන්තයා ආදරවන්තියා වන්තිය අතාරින්න කියන කාරණාව එයා පර්සනල් ලෙවල් එකකින් එයා විසින් කළ යුතු දෙයක්. ඔගලන්ට පේනවද ඒ වගේ අවස්ථාවක ඒ පුතා හරි දුව හරි ගන්නෙ ගොඩක් වෙලාවට යුක්තිවාදී මතයක්. මොකද එයා ගොඩක් පර්සනල්.
ඒක නිසා තමයි ගොඩාක් වෙලාවට පවුල පැත්තකින් දාලා ආදරය වෙනුවෙන් ගොඩාක් අය කටයුතු කරන්න සිද්ධ වෙන්නේ. ඒතර උපයෝගීතා මතයක් ගන්නවා වටේ ඉන්න පුද්ගලයෝ, පවුලේ අය, ඒ දිහා බලන් ඉන්න අසල්වාසියෝ හැම දෙනාම ගොඩාක් වෙලාවට ඔගලන්ට පේනවාද උපයෝගීතාවාදී අදහසක් ගන්න. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ පර්සනලි මේ සම්බන්ධයට මේගොල්ලෝ දුර ඉඳලා නෙමෙයි ඒක බලන්නේ. ඒගොල්ලෝට අර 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 ආදරේ සංකල්පයේ මූවිලා නැහැනේ. ඒගොල්ලෝ අහක ඉඳලා බලන්නේ. ඒතර ඔගලන්ට පේනවාද මේ හොඳ නරක තීරණය කිරීම අපි මේ වගේ අවස්ථාවල පුද්ගලයන් දිහා බලලා අපි විවිධ ජජ්මන්ට් වලට එන එක, එහෙම නැත්නම් නිගමන වලට එන එක කොච්චර හොඳ නැති දෙයක්ද කියලා. ඒ නිසා ඇතිවන සෝෂල් ප්‍රෙෂර්ස් කොච්චර මේ ප්‍රශ්නකාරීද කියන කාරණා මේ ඉතාම ග්‍රාම්‍ය මට්ටමේ උදාහරණයක් ගත්තේ. දැන් හිතන යම්කිසි රටක ආර්ථික ක්‍රියාවලිය පරිපාලනය වෙන හැටි ගැන අපි තීරණයක් ගමු, මේ උදාහරණයක් ගමු. දැන් අපි දන්න දෙයක් තමයි අපේ ආර්ථික තීරණ ගන්න තනි පුද්ගලයෙක් නෙමෙයි. ගොඩාක් වෙලාවට තීරණ ගන්න යම්කිසි කමිටුවක්, මේ දෙපාර්තමේන්තුවක්, අමාත්‍යංශයක්, ඔය වගේ යම්කිසි ඉන්ස්ටිටියුෂන් එකක්, යම්කිසි මේ මණ්ඩලයක්, එහෙම නැත්නම් මේ සංස්ථාවක් සංස්ථාපිත මේ ආකාරයකින් තමයි තීරණ ගන්න. එතකොට තනි පුද්ගලයෙක්ට ඒ වගකීම ගන්නෙ නැහැ. දැන් අද දිනේ තෙල් මිල වැඩි කරා කියලා යම්කිසි නිවේදනයක් එනවා. එතකොට එහි වගකීම තනි පුද්ගලයෙක් මත එන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? ඒ වගේ පදනමක් මතනම් ආර්ථිකයේ ක්‍රියාත්මක වෙන්නේ මොකද වෙන්නේ? අර තනි කෙනෙක්ට එහි වගකීම වෙන නැති වෙන නිසා මිනිස්සු ඒ ක්‍රමවේදයේ හැකියාවක් තියෙනවා මිනිස්සුන්ට පීඩාකාරී වෙන්න බහුල වශයෙන්. ඒක නම් සරල විදියට කිව්වොත් අපේ ක්‍රමවේදයේ තුල යම්කිසි පුද්ගලයන් අපි අඳුරගෙන නැත්තම් මෙහි වගකීම තියෙන්නේ මේ අයටයි කියලා. ඒ වගේ ක්‍රමවේදයක් තුළ හැකියාව තියෙනවා මිනිස්සුන් පීඩාවට පත් වෙන්න තියෙන හැකියාව වැඩි. මොකද ඒගොල්ලෝ කොටක් වෙලාවට තීරණ ගන්නෙ මොන වගේද අර උපයෝගීතා සංකල්පය තුල. හරි, මම කියන්නේ මේ දියුණු සමාජයක දැන් මේ දැන් සාමාන්‍ය සමාජයක දැන් අපි වගේ ගත්තොත් සමාජලාට ඊට වඩා තමුගේ පෞද්ගලික ලාභ අපේක්ෂාවලු තීරණ ගන්නවා. එහෙම නෙමෙයි, අපි ටිකක් ඉහළ මට්ටමක සමාජයක් ගැන කතා කරමු. නමුත් හිතන්න අපේ පරිපාලන ක්‍රමය, සමාජ ආර්ථික ප්‍රතිපත්ති හදන සහ ඒවා අපේ සමාජයට ගෙන එන ක්‍රමය යම්කිසි පුද්ගලයෙක් මත වගකීමක් පැටවෙන ක්‍රමවේදයක් කියලා. එතන මේ ආර්ථික ක්‍රමවේදයේ මේ පුද්ගලයා වගකී යුතුයි කියන කාරණාව ගොඩ නැගෙනවා නම් ඒ පුද්ගලයා මේ ක්‍රියාව යුක්තිවාදී මතයකට එන්න තියෙන හැකියාව නිසා ගොඩක් වෙලාවට අර හානිදායක කටුකදායක ආර්ථික ප්‍රතිපත්ති ක්‍රියාවට නැංවීමට මැලිකමක් දැක්වීමට ලොකු අවස්ථාවක් තියෙනවා. තේරුණා නේද? එතකොට ඇයි මේ සංකල්පය අපිට වැදගත් වෙන්නේ? ඔගලන්ට පේනව නේද මිනිස්සු තීරණ ගන්න විදිහ අපිට මේ ගොඩනගන්න පුළුවන් රටක ක්‍රියාත්මක ක්‍රම වෙන ක්‍රමවේදයක් විදිහට මේ සංකල්ප දැනගත්ත පමණයි. ඒ වගේ මේ සංකල්ප දැනගන්නා ජන කොට්ටාසයක් අපේ සමාජය තුළ තිබුණොත් විතරයි. තේරුණා නේද? මේක ඉතින් අතිශය වැදගත් සංකල්පයක්, අපි ඉගෙන ගන්න විශේෂයෙන් ප්‍රබුද්ධ සමාජයක් විදිහට ඉදිරියට යන්න. ඒ වගේ මම තවත් හරි ලස්සන දෙයක් මේ පරීක්ෂණය අපේ සහෝදරයන් එක්ක කරපු මේ පොන්චි පරීක්ෂණය ඇතුළේ දැක්කා. මම ලිව්ව ගොඩක් අවස්ථාවල කමෙන්ට්ස් ලියන්න කියලා මේ සංකල්පය ඕගොල්ලෝ ඇයි මේ තීරණය ගන්නේ කියන කාරණාව කීමේදී ඕගොල්ලන්ගේ කමෙන්ට්ස් කියන්න කියලා කිව්වා. ගොඩාක් අය ඒ කියපු විශේෂයෙන්ම ඒගොල්ලෝ මේ අපි කියන්නේ යුක්තිවාදී සංකල්ප ගත්තු ගොඩාක් අයගේ යම්කිසි බෞද්ධ නැඹුරුවක්, බෞද්ධ සංකල්ප වලට නැඹුරුවක් අපේ සමාජය ඇතුළේ මට දකින්න හැකියාවක් තිබුණා. විශේෂයෙන්ම කර්මය පිළිබඳ සංකල්පේ. යම් මේ පුද්ගලයා පස් දෙනා මැරෙන්න ඉන්නවා නම් ඒක පස් දෙනාගේ කර්මය. ඒක නිසා ඒකට සම්බන්ධ වෙන්න මට හැකියාවක් නැහැ. ඒ වගේම තව මතවාදයක් තමයි ප්‍රමුඛ වශයෙන් ආපු දෙයක් තමයි මේම ලීවරේ අදින්න ගියොත් අර මිනිස්සයා මැරීමේ කර්මය මට ගන්න වෙනවා. ඒක නිසා මම ඒකට
සම්බන්ධ වෙන්නේ නැහැ කියන එක. මේක අර අපි කියන්නේ අර ෆැට් මෑන් ප්‍රොබ්ලම් එක. ඒ කියන්නේ අර මේ මහත මිනිස්සයව තල්ලු කිරීමේ ප්‍රශ්නේදිත් එලෙසම තිබුණා. මේ මිනිස්සයාම තල්ලු කරන්න ගියොත් එimhe මේ මිනිස්සයාගේ මරණයේ වගකීම කර්මයේ මාමතයි පැටවෙන්නේ. ඒක නිසා මම ඒක විශ් කරන්නේ නැහැ. අර පැහැදිලි නේද? හරිම බෞද්ධ මුහුණුවරකින් ඒ මතවාදයේ ඇවිල්ලා තියෙනවා. මට පැහැදිලි වෙන දෙයක් තමයි ගොඩක් වෙලාට එහෙනම් අඩුම වශයෙන් මේ අපි කරපු මේ පුංචි පරීක්ෂණයේ ඇසුරෙන්වත් අපිට කියන්න වෙන්නේ මේ බෞද්ධ දර්ශන මතවාදයේ තුල ගොඩක් වෙලාවට යුක්තිවාදී අදහසක් ඇවිල්ලා තියෙනවා කියන කාරණාව. ඉතින් ඕගොල්ලන්ට මොකක්ද ඒ ගැන කියන්න තියෙන්නේ? ඕගොල්ලෝ හිතනවාද මේ සංකල්පයේ ගොඩ නැගීමද විශේෂයෙන්ම මේ බෞද්ධ මතවාදයේ තුල යුක්තිවාදයක් ගොඩ නැගෙනවාද කියලා? ඔගලන්ට හිතෙන්නේ මොකක්ද ඒ ගැන? ඒ ගැනත් මම විශේෂයෙන්ම දැනගන්න බලාපොරොත්තු වෙනවා. ඒක පුළුවන් නම් පල්ලෙහා ලියන්න මට ඒක ඒ ගැන යම්කිසි තීරුම් ගැනීමක් සඳහා. ඉතින් අද අපි කතා කරේ දර්ශනවාදයේ පිළිබඳ ඉතාම වැදගත් සංකල්පයක්. මම හිතනවා ඒක ඔගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. විශේෂයෙන්ම මට මතු කරන්න අවශ්‍ය වුණේ මේ දර්ශනවාදී සංකල්පයටත් වඩා මේ දර්ශනවාදී සංකල්ප අපේ සමාජයකට කොච්චර වැදගත්ද, මිනිස්සු ඒ ගැන දැනුවත් වීමකට ලක්වීම කියන කාරණාව. නමුත් මම දකින දෙයක් තමයි අපේ සාමාන්‍ය අධ්‍යාපන ක්‍රමේ මේ දර්ශනවාදී සංකල්පය එලෙස මතුවෙලා ඉගෙන ගන්න අපේ ශිෂ්‍යයන්ට හැකියාවක් නැහැ. ඔගොල්ලෝ හිතන්නේ ඒ දර්ශනවාදී සංකල්ප අපේ මේ අධ්‍යාපන ක්‍රමේ සාම්ප්‍රදායික ක්‍රමය තුල කියලා දෙන්න ඕනේද? නැත්තම් ආගම් වලින් ඒ අවශ්‍ය කරන ඒ අපේ දරුවන්ට අවශ්‍ය කරන ඒ දර්ශනවාදී සංකල්ප ඒගොල්ලන්ට එනවද? ඒක සඳහා ඔයගොල්ලන්ගේ මතය අදහස මට පොඩ්ඩක් කියන්න. මට ඒක ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරන්න ඕනේ, දැනගන්න ඕනේ. ඉතින් ඒක තමයි අද ඔයගොල්ලන්ට අපි අරගෙන ආපු මාතෘකාව. මම හිතනවා ඒක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් මාතෘකාවකින් අපි ඉස්සරහට හම්බුමු. එතකන් ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලන්න එකතු වුණාට.